අයිබන් සියලුම දෙනාටම ඉතින් Behance ගැන කතා කරන්න තමයි මේ වීඩියෝව ක්‍රියේට් කරන්නේ. ඉතින් මේ වෙනකොට බොහොමයක් දෙනෙක් වෙබ්සයිට් වල ක්‍රියේට් කරලා තියෙන පුළුවන් පෝර්ට්ෆෝලියෝස්, ෆ්ලිකර්ස්, එහෙම නැත්නම් ට්‍රිපල්ස් මේ වගේ පෝර්ට්ෆෝලියෝ සයිට් වල වලට මතක තියෙන වික් සයිට්ස් යූස් කරලා තියෙනවා මේ ග්‍රැෆික් ඩිසයිනර්ස්ලා එයාලගේ පෝර්ට්ෆෝලියෝ එක ඔන්ලයින් කරගෙන යන්න. ඉතින් අද මේ වීඩියෝ තුලින් කතා කරන්නේ Behance ගැන. අතරම මේ දැනටම මම දැකලා තියෙනවා මේ කියන්නේ ඒක ප්‍රශ්නයක් නෙවෙයි, නමුත් මේක භාවිතය කරනකොට ලංකාවේ ඩිසයිනර්ස්ලා ඉන්නේ තාමත් අතලොස්සක් වගේ මේක. නමුත් හරිනම් Behance වලින් තමයි ආරම්භ වෙන්නේ මේ මට තේරෙන විදිහට ඩිසයිනර්ස්ලා විදිහට, ග්‍රැෆික් ඩිසයිනර්ස්ලා විදිහට විශේෂයෙන්ම Behance වලින් තමයි ආරම්භ කරන්න අවශ්‍ය එයාගේ පෝර්ට්ෆෝලියෝ එකක් ක්‍රියේට් කරන්න. තමන්ගේ පර්සනල් මොනවා හරි වෙබ්සයිට් එකක් බිල්ඩ් කරගෙන තියෙන්න පුළුවන්. නමුත් මම කියන්නේ ඊට වඩා හොඳ ට්‍රැෆික් එකක් ගෙන්න ගන්න පුළුවන් Behance ඔස්සේ. Behance පෝර්ට්ෆෝලියෝ එකක් ඔස්සේ. ඉතින් ඇත්තටම මම කලින් කතා කරා ලෝගෝ ඩිසයිනර්ස්ලාට විශේෂයෙන්ම ගොඩක් බ්‍රෑන්ඩින් පැත්තට බර ඩිසයිනර්ස්ලා ඉන්න පුළුවන්. ඉතින් එයාලටත් විශේෂයෙන්ම මේ Behance වලට යොමු වෙන්න වෙනවනම් ලොකුම වාසියක්. මොකද ගොඩක් ජොබ්ස් ගන්න පුළුවන් මේ Behance පෝර්ට්ෆෝලියෝ එක කරා. ඉතින් අපි අද කතා කරමු මේ වීඩියෝ තුලින් කතා කරමු Behance කොහොමද වැදගත් වෙන්නේ, ඒ වගේ Behance ගැන සම්පූර්ණ විස්තරයක් කතා කරමු. ඉතින් ස්කොට් බැල්කි මෙයා තමයි Behance අයිතිකාරයා. ඇත්තටම එයාගේ තමයි මේ අයිඩියා එක. එයාගේ තමයි මේ ප්ලැට්ෆෝම් එක. ඉතින් දැනට මේක Adobe ලගේ මේක මුලින්ම මේ ක්‍රියේට් කරලා මේක සම්පූර්ණ ටිකක් ස්කේල් කරගන්න අවශ්‍ය වුණාට පස්සේ තමයි මේ Adobe එක මේ Behance එක සම්බන්ධ වෙන්නේ. ඉතින් Behance කියනවා ඇත්තටම මේ enhance කියන එක තමයි මේ Behance කියන හැදිලා තියෙන්නේ. කියන්නේ enhance දියුණු කරන්න කියන එක තමා විසින්ම Behance yourself Behance enhance මේ විදියට තමයි මේ නම හැදිලා තියෙන්නේ. කියන්නේ මේ ක්‍රියේටිව් මිනිස්සුන්ට මේ දේ එයාලගෙම ඇත්තටම කියන පෝර්ට්ෆෝලියෝ බයි යන එක වෙබ්සයිට් එකනේ. ඉතින් තමන්ටම තමන්ගේ ප්‍රොජෙක්ට් බයි ප්‍රොජෙක්ට් දියුණු කරගන්න කියන පණිවිඩයත් එක්කම තමයි මේ Behance කියන. දැනට ස්කොට් බෙල්ගේ කියන්නේ Adobe එකේ දැනට වයිස් ප්‍රෙසිඩන්ට් ක්‍රියේටිව් කමියුනිටි එකේ. ඉතින් මෙයා ආරම්භයේ විදිහට ගත්තොත් මෙයා Adobe එකත් එක්ක නෙවෙයි ඉස්සෙල්ලා හිටියේ. මෙයාට මුලින්ම මෙයාගේ යාළුවෝ ගත්තට පස්සෙත් ගොඩක් ක්‍රියේටිව් කට්ටියක් ඉඳලා තියෙනවා. ඉතින් මෙයාලගේ මේ ප්‍රොජෙක්ට් මෙයාලගේ මේ කරන වැඩවලට අවශ්‍ය වුණා මෙයාලගේ හරි විදියට ෂෝකේස් කරගන්න, මෙයාලගේ කමියුනිටි එකක් විදියට ප්‍රොජෙක්ට් ෂෝකේස් කරගන්න ප්‍රශ්නයක් තිබුණා. මොකද ඒ කාලේ වෙනකොට තිබුණේ නැහැ මේ හරි විදියට පෝර්ට්ෆෝලියෝ එකක් බිල්ඩ් අප් කරගෙන යන්න. මොකද මේක තමන් ප්‍රයිවට් විදියට මේක හදාගන්න වෙබ්සයිට් එකට ට්‍රැෆික් එකක් වඩා සාර්ථක ට්‍රැෆික් එකක් මොකද එන්නේ අර සංසන්දනාත්මකව ප්‍රොජෙක්ට් බලන්න පුළුවන් ක්ලයන්ට් කෙනෙක්ට මේ වගේ පෝර්ට්ෆෝලියෝ වෙබ්සයිට් එකට ඇවිල්ලා. අන්න එක තමයි විශේෂත්වය. මොකද කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ මගේ වැඩ ටික මම මේ විදිහට මම වෙබ්සයිට් එකක් හදලා තියෙනවා, මගේ වැඩ ටික තියෙනවා. එහෙම නෑ. සාමාන්‍ය ගොඩක්ම ක්ලයන්ට් කෙනෙක් වුණත් යොමු වෙන්නේ අර තියෙන අනිත් වැඩත් එක්ක තමන්ගේ වැඩ එක්කෝ ලෙවල් එක බලලා ඒ විදිහට තමයි හරි විදිහට ඩිසයිනර් කෙනෙක් බලනවා නම් තෝරගන්නේ. ගොඩක් දුරට ක්ලයන්ට්ස්ලටත් මේකෙන් දැනුවත් ක්ලයන්ට්ස්ලා බලවට පස්සේ ලංකාවේ ක්ලයන්ට්ස්ලත් මේ විදිහට මේ මට්ටමට අරගෙන එන්න තමයි මේ වීඩියෝ මේ විදිහට කරන්නේ. ඉතින් 2005 නොවැම්බර් 6 වෙනිදා තමයි මේ සයිට් එක ඕපන් කරලා තියෙන්නේ. ඉතින් දැනට බලවට පස්සේ මේ වීඩියෝ එක ක්‍රියේට් කරනකොට අවුරුදු 13ක් වගේ වෙලා තියෙනවා. දැනට ගොඩක්ම ලංකාවේ ඩිසයිනර්ස්ලා මේ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙලා තියෙනවා අඩුයි. ප්‍රොජෙක්ට් බලවට පස්සේ ඉතාම සීමිත ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ඉතින් මම කියනවා හරියට වැඩක් කරගෙන ඉන්න ඩිසයිනර්ස්ලාට ලස්සනට වැඩ ටික කරගෙන ඉන්න ඔයාලට පුළුවන් Behance වල ලස්සනට පෝර්ට්ෆෝලියෝ එක දැන් ඉඳලා ක්‍රියේට් කරගන්න පුළුවන්.
මේ ඉතින් ආරාධනා කරන්න විශේෂයෙන්ම මේ අර මේක ඇත්තටම කියනවා මේ පෝර්ට්ෆෝලියෝ එක ඔයාම ඒ කියන්නේ ඔයාගේ මොකද මේ එන ක්වොලිටි එක ඔයාම ඔයාගේ ක්වොලිටි එක රැකගත්තොත් හරි මොකද මේකෙන් ඔයන්නේ ඔයාගේ එක්ක ඩැමේජ් එකක් වෙන්න පුළුවන් එක්ක ඔයාට ඊට වඩා බූස්ට් එකක් වෙන්න පුළුවන් ඔයාගේ වැඩවලට මොකද මෙතන Behance community එක ගත්තත් designers ලා community එක ගත්තත් මේක ඔයාට බලන්න පුළුවන් සාමාන්‍යයෙන් ප්‍රොජෙක්ට් එකක් අප්ලෝඩ් කරපුව ගමන්ම designers ලගේ feedback හම්බ වෙනවා ඒ වගේ ලංකාවේ designers ලට වඩා වෙනත් රටවල designers ලගේ feedback ඉක්මනින්ම ඔයාගේ ප්‍රොජෙක්ට් වලට හම්බ වෙනවා මොකද මේක keyword by ගොඩක් දුරට search කරන කට්ටිය ඉන්නවා ඒ වගේම මේක average එකක් විදියට යම් කිසි විදියට අර profile එක උඩට එීමක් තියෙනවා ඒ කියන්නේ මෙහෙමයි ඔයාගේ profile එකේ viewers ලා ගාන වගේම අපු feedback එක්කම මේ විදියට average වෙනවා. ඒ කියන්නේ ඔයාගේ views විතරක් ඔයාගේ ඇවිල්ලා feedback නැත්නම් designers ලගේ එතනදී ඔයාගේ සාමාන්‍ය client කෙනෙක් එයා තීරණය කරන්නේ ඔයාගේ views දාවට feedback නැහැ මේ විදියට අගේලා තියෙන මොන හරි අගේ කිරීමක් තියෙනවා නම් මේ දේවල් වලින් තමයි value එක ලොකුවටම හැදෙන්නේ. මොකද viewers ලා විතරක් ඔයාට target කරන්න එපා. මොකද එහෙම ගත්ත viewers ලා වැඩි වුණා කියලා කිසි විදිහට ඒ කියන්නේ ඔයාගේ project එකට value එකක් එන්නේ නැහැ. අපිට views ගන්න පුළුවන් එක ක්‍රම තියෙනවානේ. ඉතින් ඒ විදිහට අරගෙන වැඩක් නැහැ. මම කියනවා වගේ අර designers ලගේ feedback අවශ්‍යයි. ඉතින් මම කියනවා එහෙම හොඳ වැඩක් අප්ලෝඩ් වෙනවා නම් අනිවාර්යයෙන්ම feedback හම්බ වෙනවා. ඒක මම කියන්නේ අත්දැකීමයි. ඔයාලට ඒ වගේ බලා ගන්න පුළුවන්. ඒ වගේ හොඳ වැඩවලට හරිය විදිහට designers ලා හොඳ feedback ඔයාලට හම්බ වෙනවා. ඉතින් ඒක ලොකු වටිනකම ඔයාගේ project එකක් ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එකක් තව කෙනෙක්ට පෙන්නන්නත් ඒක ලොකු වටිනවා. මොකද මම අර කියන වගේ මෙච්චර හොඳ ට්‍රැෆික් එකක් තියෙන නිසා තමයි මේ Behance වලට යන්න කියලා කියන්නේ. අනිත් සයිට් එක අතාරින්න කියනව නෙවෙයි. ඔයාගේ හොඳම වැඩ ටික මේ Behance සයිට් එකේ පෝර්ට්ෆෝලියෝ එකක් ක්‍රියේට් කරගන්න කියන්නේ මේ නිසා තමයි. ඉතින් iScode Bank-ට බොහොම ස්තුතිවන්ත වෙනවා. ඉතින් මේ වගේ platform එකක් අපට නිර්මාණය කරපු දීපු එක ගැන මම තව දෙයක් දැක්කා මේ අර පෝර්ට්ෆෝලියෝ Adobe ලගෙන් යාලේ පෝර්ට්ෆෝලියෝ කියලා සයිට් එකක් තියෙනවා. ඒක දෙන්නේ නැහැ ලංකාවට. මොකද දන්නේ හේතුව මොකද ලංකාවට ඒක දෙන්නේ නැහැ. අතරම ඒකත් මොකද්ද දාන්න අතරම දන්නේ නැහැ හේතුව ලංකාවට ඒක ඒ පහසුකම ලබා දෙන්නේ නැහැ. ඒ පෝර්ට්ෆෝලියෝ adobe.com එක. ඉතින් Behance එක අතරම free service එකක්. ඉතින් දැනට ලැබුණු ලොකු අවස්ථාවක් විදිහට අරගන්න පුළුවන්. ඉතින් ලස්සනටම ලංකාවේ අපේ designers ලගේ portfolio create කරගන්න ආරම්භ කරන්න. ඉතින් ඒ කියන පණිවිඩයත් ඉතින් මම හිතන Behance ගැන සාමාන්‍ය ආයිඩියා එකක් නැති කියලා මම කතා කරන ගමන් ගොඩක් දුරට මේ කියන ගමන් මේට අදාළ දේවල් ඔයාලට පෙන්වන්න මම උත්සාහ කරනවා. ඉතින් මාසෙකට මිලියන 50ක් වගේ page viewers ලා එනවා. ඒ වගේම අලුතෙන්ම මිලියන 9ක් වගේ අලුත් profiles create කරගන්නවා කියලා තමයි මේ Behance එක කියන්නේ. ඉතින් ඒ වගේම මේ Behance එක ideas අලුත්ම research කරන කෙනෙක්ට නම් design ideas ගැන research කරන කෙනෙක්ට නම් ඇත්තටම ලොකුම පිටුවහල මමත් ඇත්තටම මේ ideas ගන්න designing ඇත්තටම බලන්න පුළුවන් තනක් විදියට මම ඕනම කෙනෙක්ට recommend කරන දෙයක් තමයි Behance. මොකද ඒ තරම් මේක powerful. මොකද complete projects ඒ වගේම ගොඩක්ම වටිනකමක් තියෙන projects ගොඩක්ම මට බලා ගන්න පුළුවන් උනේ මේ Behance හරහා. ඉතින් ඒ නිසා තමයි මේ වීඩියෝ එක කරන්නේ ඔයාලට විශේෂ අවධානයක් ගන්න Behance වෙනුවෙන්. ඉතින් audio files ඒ වගේම video files මේ වගේ ගොඩක්ම files හැම format එකකින්ම portfolio එක create කරගන්න පුළුවන්. ඉතින් ඒකත් බැලුවට පස්සේ ලොකු වාසියක් මේ Behance වලට යන්න. ඒ වගේම මේක Behance project එකක් අතර පස්සේ layout කරන්න හැකියාව තියෙනවා. ඒ කියන්නේ තමන්ගේ project එක layout කරගන්න හැකියාව තියෙනවා. ඒකම use කරන image එකත් එක්ක අපිට හරියට web page එකක් create කරනවා වගේ project එකෙන් project එකට අපිට මේ අලුත් යන්න පුළුවන්. ඒ කියන්නේ templates වලට. ඒක තමයි ලොකුම මේ මම දකින අපිට ගන්න බල ලොකුම දේ. මොකද මේ සාමාන්‍යයෙන් අපි website එකක් create කරන අපේ portfolio එකක් යනවා නම් මේ අපට කස්ටම් ඒ කියන්නේ ගොඩක් දුරට වෙබ් ඩිසයිනින් අපට හැකියාවක් තියෙනත් ඕන. මොකද මේ ඒ විදිහට අපේ ප්‍රොජෙක්ට් එක ලේඅවුට් කරගන්න මේක අතරම මේ ඉමේජ් එකක්
විදියට අපට ඒ වගේම ඒ අවශ්‍ය විදිහට ස්පේසින් තියලා ඉමේජ් අතර හැම ඒ කියන්නේ ප්‍රොජෙක්ට් එකක් ක්‍රියේට් කරන්න පුළුවන් ඩිස්ප්ලේ කරන්න පුළුවන් ලස්සනම විදිහට ඩිස්ප්ලේ කරන්න පුළුවන් වීඩියෝස් ඒ වගේම GIF images එතකොට අපි යූස් කරලා තියෙන ඩවුන්ලෝඩ් ෆයිල්ස් තියෙනවනේ මේ හැම දෙයක්ම මේ හරි ලස්සනට ලේඅවුට් කරගන්න පුළුවන් මේ Behance හරහා. ඉතින් මේක ලකින් ලොකුම ඔපචුනිටිස් එකක්. ඉතින් ඒ වගේම මම මේ Behance වලට යන්නේ කියන්නේ මොකද මේ Behance වලින් ඇත්තටම අපි දැන් ඔය කියන quality ඒ කියන්නේ සුපිරි වැඩක් බලන්න එන සාමාන්‍ය ක්ලයන්ට් කෙනෙක් නම් මේ Behance එකට එන සම්භාවිතාව අද විශේෂයෙන්ම වැඩි. ඒ කියන්නේ දැනට ගොඩක්ම keywords විදියට search කරත් Google එකේ Behance images තමයි අපට ගොඩක්ම recommend වෙලා එන්නේ. ඒ කියන්නේ මේ Behance SEO වෙන පරතරය ගත්තට පස්සේ විශාල විදියටම අපට තමන්ගේ ප්‍රොජෙක්ට් එකක් අර personally website එකකින් අපි client කෙනෙක් ගන්නවට වඩා ඊට වඩා හොඳ traffic එකක් ඇවිල්ලා තියෙනවා මේ Behance හරහා. ඒක ඇත්තටම ඔයාලට පුළුවන් ඒ කියන්නේ practically වලට බලන්න පුළුවන් Behance images ගොඩක්ම recommend කරනවා අපිට අපි තුමු client කෙනෙක් ඇවිල්ලා Google කරා එයා Behance images තමයි ගොඩක්ම ඒ වගේම Pinterest ගත්තට පස්සේ ඒකත් සාමාන්‍යයෙන් ඊට වඩා SEO වෙලා තියෙනවා. නමුත් Behance ඊට පස්සේ තියෙන එක Pinterest වලට වඩා සාමාන්‍ය Behance එක ඊට වඩා platform එක මාර ගතියට තියෙනවා. ඉතින් මාර සුපිරියට තියෙනවා. ඉතින් සුපිරියට තියෙන නිසා Behance එක අරගෙන ලස්සනට වැඩේ ක්‍රියේට් කරගන්න පුළුවන්. Behance වල ෆීචර්ස් එකක් තියෙනවා jobs. ඒ කියන්නේ jobs tab එකට ගියාට පස්සේ බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලටම ඔයාලගේ job වලට ඒ කියන්නේ Behance වලට දාපු jobs වලට ඔයාලට පුළුවන් ඔයාලගේ ෆයිල් එක සබ්මිට් කරන්න. මේකෙන් ඉතින් ඇත්තටම ඔයාලගේ පෝර්ට්ෆෝලියෝ එක තමයි සබ්මිට් වෙන්නේ. ඉතින් අර job වලට ඉල්ලුම් කරන කෙනෙක් ඉන්නවනම් එයාට පුළුවන් කෙලින්ම එයාගේ පෝර්ට්ෆෝලියෝ එක බලන්න. ඉතින් ඇත්තටම මේක ගොඩක්ම සාර්ථක පිළිවෙලක් ජොබ් වුණත් ඉල්ලන කෙනෙක්ට. ඒ වගේම මේ අර අපි long term වැඩ කරගන්න අපි මොන හරි හිතාගෙන ඉන්නවා නම් සාමාන්‍යම ෆ්‍රීලාන්සින් කරන කෙනෙක් උනත් හොඳ ක්ලයන්ට්ස්ලා හොයාගන්න පුළුවන් මේ Behance හරහා. ඒක ඉතින් ඇත්තටම අර මේ කන්ටැක්ට් කරනවට වඩා තමන්ගේ වැඩවලින්ම තමයි ඇත්තටම මේ ක්ලයන්ට් කෙනෙක් අල්ලගන්න, ඒ කියන්නේ ක්ලයන්ට් කෙනෙක් හොයාගන්න පුළුවන් එකම ක්‍රමය. ඉතින් ඒ නිසා ඔයා හොඳම නිර්මාණ ටික Behance වලට එකතු කරගන්න. ඉතින් අර දැනටත් මම ලංකාවේ හොඳ පෝර්ට්ෆෝලියෝස් මම දැකලා තියෙනවා. ඒ වගේම පිරිසක් ඉන්නවා. ඒ කියන්නේ ඔයාට පෝර්ට්ෆෝලියෝ මේක ඇත්තටම එක ෆ්‍රී දෙන සර්විසස් එකක් වුණාට ඔයා කරන හැම නිර්මාණයෙම මේකට මේ පෝර්ට්ෆෝලියෝ එකට එකතු කරගන්න ඕන කියලා දෙයක් නැහැ. මොකද ඔයාගේ සාර්ථකම ප්‍රොජෙක්ට් එක ඔයාට එහෙම නැත්නම් ඔයාට 100% සැටිස් ප්‍රොජෙක්ට් විතරක් එකතු කරගන්න. මොකද ඒ කියන්නේ ඔයාගේ අලුත් ඒ කියන්නේ ඔයා අලුත් වැඩක් අලුත් ඔයාගේ මේ ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එකක් හදාගන්නේ ඔයාට අලුත් වැඩක් එහෙම නැත්නම් රැකියාවකට යන්න මේ වගේ දෙයකටනේ. ඉතින් එහෙම වුණාට පස්සේ ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එක මේ අර හදපු ඩිසයින් සියල්ලම හරි විදිහට නැත්නම් මම කියන්නේ ඔක්කොම ටික දාන්න කියලා. අර මොකද දැනට අර ඒ වගේ ගොඩක් ප්‍රොෆයිල්ස් මම දැකලා තියෙනවා. හැම ඩිසයින් එකක්ම එකට දාගෙන යුනික්ම ඔරිජිනල්ම ඩිසයින් ටික මේ Behance එකට එකතු කරගන්න. මොකද ඇත්තටම එතකොට තමයි ඔයාගේ Behance ප්‍රොෆයිල් එකට ලොකුම වටිනකමක් එකතු වෙන්නේ. මම අර කියන්නේ දැනටත් ඒ කියන්නේ Behance account එකක් හදලා තියෙනවා නම් ඔයාගේ දැනට සැටිස් නෑගෙන ප්‍රොජෙක්ට් තියෙනවනම් ඒ ටික දැන් ඉවත් කරලා දාන්න. මොකද මේ ඔයාගේ අර එකද ප්‍රශ්නයක් නැහැ. මම දැක්කා මේ YouTube එකේ වීඩියෝ එකක් තියෙනවා. එයාගේ හොඳම සුපිරිම එයාගේ එක ප්‍රොජෙක්ට් එකක් නිසා එයාට ලැබුණා කියනවා. ඒ කියන්නේ හොඳ ක්ලයන්ට් කෙනෙක්. ඉතින් ඒ වගේ එතකොට මේ අපිට මම කියන්නේ අපිට ලංකාවේ අපිට තාම ප්‍රායෝගිකව මේ දේවල් ගන්න අමාරුයි. මොකද කියන්නේ මේ අපි මේ ප්‍රොෆයිල් හදලා මේ විදිහට මේවත් එක මූණාට පස්සේ අපිට පුළුවන් මේ විදිහට ප්‍රොජෙක්ට් එකක් දැනට මේ දේවල් මේ ලෙවල් එකෙන් වැඩ කරගෙන යන කට්ටියට නෙවෙයි මම මේ ආමන්ත්‍රණය කරන්නේ.
මේ දැනට පෝර්ට්ෆෝලියෝස් මම දැකලා තියෙනවා ෆ්ලිකර් වල හදලා තියෙනවා ඒ වගේම මේ වගේ සයිට්ස් වල ඩ්‍රිබල් වල තියෙන සම ඩ්‍රිබල් කියන්නේ මෙහෙමයි දැන් UI UX පැත්තට ගන්නවනම් සාමාන්‍යයෙන් ඒකට ගියාට කමක් නැහැ මම ඒ කියන්නේ දැනට UI designers-ලාත් ගොඩක් දුරට clients තෝරනවා කියනවා දැන් මේ කියන්නේ මේ Behance එකෙන් ඒක සාමාන්‍යයෙන් අර දැන් මෙහෙමනේ දැන් clients-ලාත් සාමාන්‍යයෙන් එයාලා බලන්නේ ඔර Google ranking වෙච්ච portfolio site එකක් තමයි search කරන්නේ. ඉතින් first එක විදිහට Pinterest වලට යන්න පුළුවන්. දෙවෙනි එක විදිහට ඇත්තටම තියෙන්නේ දෙවෙනි තැනට තියෙනවා Behance portfolio එක. ඉතින් අර කියන වගේ සාමාන්‍යයෙන් එයාට ස්ක්‍රීන් ගොඩක් අර ස්ක්‍රීන් බන්ඩල් විදිහට පෙන්වන්න පුළුවන් UI කෙනෙක්ට. ඉතින් ලස්සන පෝර්ට්ෆෝලියෝ ක්‍රියේට් කරගන්න Behance වල දැම්ම ඕපන් කරගන්න. ඉතින් ඔයාගේ දැනට කරපු හොඳ ප්‍රොජෙක්ට්ස් තියෙනවා නම් අප්ලෝඩ් කරන්න. ඒ වගේම මේක හරියට සයිස් ඉන් කරලා ඉමේජ් එකක් ක්‍රියේට් කරගන්න. ඔයාගේ දැනට ප්‍රිවියු ඉමේජ් එකක් ඔයා යූස් කරන්න බලන්න එපා. මොකද Behance sizes මම ඔයාලට මේ කතා කරන ගමන් පෙන්නන්නම්. ඒ වගේම ඔයාලට හරියට බලලා ඒ විදියට Behance sizes බලලා images upload කරන්න. මොකද width එක විතරයි මේකට අවශ්‍ය වෙන්නේ. ඕන විදියටම height එකක් අරගෙන ලස්සනට layout කරගෙන upload කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ Behance portfolio එකක් අදම නිර්මාණය කරන්න පටන් ගන්න. දැන් ඉඳලා ඔයා කරන project එකක් Behance වලට upload කරන්න පටන් ගන්න. ඉතින් මේ පණිවිඩයත් එක්කම තමයි මේ වීඩියෝ එක මම මෙතනින් අතර කරනවා. ඉතින් මම ප්‍රනීත් කවිදස්සර graphic designer sinhala YouTube channel එකේ